මෙලෝ විතරක් හිතන කෙනාට ඕනම පවක් කරන්න පුළුවන්. ඉන්න කාලේ ජොලියෙන් හිටපල්ලා. අපි සතුටෙන් ඉන්න ඕන මිනිස්සු කියලා. පරලොවක් විශ්වාස කරන කෙනෙකුට ඒ සතුට විඳින්න යද්දි එයාට සත්තු මරන්න බෑ. එයාට හිතෙනවා මට මේ පාපේ එයි. ඒ සතුට මේ ජීවිතේ සතුට විඳින්න යද්දි එයාට හොරකම් කරන්න බෑ. එයාට හිතෙනවා මේ පාපේ එයි. ඒ සතුට විඳින්න යද්දි එයාට අනුන්ගේ පවුල් කඩන්න බෑ. මේ පාපේ මට ඒවි. සතුට හොයාගෙන යද්දි බොරු කියන්න බෑ. මේ පාපේ මට එයි. සතුට සොයාගෙන යද්දි සුරා මේරය පානය කරන්න බෑ. මේ පාපේ මට ඒවි. අන්න එයා අර මෙලොව ගැන හිතන කෙනාට වඩා මෙලොවයි පරලොවයි දෙකම ගැන හිතන කෙනාගේ ජීවිතේ දැක්ම ආකල්ප වෙනස්. ජීවිතේ මුහුණ දෙන විදිය වෙනස්.